ඒ මේ පාර වෙසක් කියලා නියම වණ්ඩියක් බැස්සුවා කොහෙද යන්නේ අපි? මේ අපි යන්නේ බං අනුරාධපුරේ පැත්තේ හරි කොළඹ පැත්තේ සුපිරි තොරන් වගයක් තියෙනවා. අපි යන් කොහේ හරි ගිහිල්ලා බලන්න. යම් නමක් දාන්න යමු. ඒ අර බලපන්කෝ අරුව අදත් එනවා බං. ඒ අර බලපන්කෝ අරුවට හරියට සෙරෙප්පු දෙකක්වත් නැතුව කොහොමද බං ඔය තැනකට එක්කන් යන්නේ අපි? අඩෝ කවද්ද බං බැස්සේ මේක? කිරි ටොයියෙක් නේ බං. අඩෝ සුපිරි වණ්ඩියක් නේ බං. අඩේ අලුත් නම්බරයක් බං. කවද්ද බං බැස්සේ මේක? කිරි ටොයියෙක් නේ. කොහෙද බං යන්න ඉන්නේ? අපි නම් මේ පාර වෙසක් එකට යන්න හිතන් ඉන්නේ අනුරාධපුරේ පැත්තේ රවුමක් දාගෙන යන්න කියලා බං. අඩෝ කට්ටිය ඉන්නවද බං ගොඩක්? අඩෝ මාවත් එක්ක යමන්කෝ. අඩෝ කට්ටිය නැත්තම් මාවත් එක්ක යමන්කෝ බං. අවුලක් නෑ නේ බං. අපිත් එක්කම ගියා උඹට. අඩෝ යමන්කෝ එහෙනම්. යමන් අවුලක් නෑ. අඩෝ මරු බං. මේ බලපන් අර හරියට සෙරෙප්පු දෙකක්වත් නැතුව ඌව කොහොමද බං අපි තැනකට එක්කන් යන්නේ? අපි ඌව කපලා අපේ අනිත් හතර පහ දෙනෙක් ඉන්නවනේ බං කොල්ලෝ. ඌ ටික එක්කන් යන්න අපි. ඕ නේ බං ඒකත් ඇත්ත නේ. නෑ උඹ මොකක් හරි කියන් උඩ. මොකක් හරි කියමු. අඩෝ කීයටද බං යන්නේ? අපි නම් දැන් යන්න කියලා බැලුවේ බං. අපිට යන්න නම් තව කොල්ලෝ හතර පහ දෙනෙක් විතර ඉන්නවා බං. ඌවත් දාගෙන යන්න ඕනේ. නැත්තම් ඌව කපලා යන එක හරි නෑ නේ බං. උඹට නම් යන්න විදියක් නෑ බං. අඩෝ එහෙම අවුලක් නෑ. උඹ එහෙනම් පරිස්සමට ගිහින් වරෙන්. මං පයින් යන්නම් කාව හරි හමුවුණොත්. උඹලා පරිස්සමට ගිහින් වරෙන්. අඩෝ ආ එහෙනම් ලස්සනයි බං. පරිස්සමට ගිහින් වරෙන්.